යාළුවනේ කොහොමද ඔයාලට? අද අපි චූටි බබත් එක්ක පොඩි ගේම් එකක් කරලා බලමු. මෙතන කූඩයක් තියෙනවා, බෝල හතරක් තියෙනවා. මං ඒ කූඩේ අල්ලගෙන ඉන්නවා. එයා ඒකට මේ බෝල හතර දාන විදිහ අපි බලමු කොහොමද කරන්නේ කියලා. කො ඔයා ලෑස්තිද? ලෑස්තිද? ඔව්. ඉතින් යාළුවනේ බෝල හතර. මේ තමයි දාන්න තියෙන බකට් එක. ඒක මං අල්ලන් ඉන්නවා. එතකොට සතු නෝනා ඒ බකට් එකට බෝල ටික දාන්න තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද එයා කරන්නේ කියලා. දා. අලි, කො අලි කො දාන්න දාන්න. තාත්තේ දාන්න. ඔව් ඔව්. අලි. මේ අනිත් බෝල. අනිත් බෝලත් දාන්න. ඔක්කොම දාන්න. ඔව්. අලි. අලි. අර කොළ පාට බෝලේ. කොළ පාට බෝලේ. අර කොළ පාට බෝල ගන්න. කො කො. දා. ඔව් ඔව් ඔල මේක දාන්න. මං මේක දාලා යන්න. අලි. ආ දා දා. හරි. මේක දා. පස්සට යන්න තව. හරි. අලි යේ. මං දාන්නම් ඔය දාන්න මං දාන්න. ආ පුතා අල්ලගන්න. ඔව්. අම්මට බෑනේ. අලි. ආ. ඔය බෝල දෙක බිමට හලන්න ඕන. අලි ඒකත් හලන්න. හලන්න බිමට. ආ. යේ. මේ මේ අල්ලන්න ඕනේ. ඔව්. ඔව් දැන් අල්ලන්න. ඉතින් ඔන්න ඔහොමයි යාළුවනේ මම බකට් එක අල්ලන් හිටියා බෝල ටික බකට් එකට දැම්මේ. ඉතින් ඔයාලගේ බබාලටත් ඒ විදිහට එක එක ක්‍රියාකාරකම් කරන්න පුරුදු කරන්න පුළුවන්. මෙයාට තාම අවුරුදු 2යි මාස 2යි වයස. ඉතින් ඒ වයසට මං ඉතින් එක එක ක්‍රියාකාරකම් එයාට කියලා දෙනවා. ඉතින් ඔයාලගේ චූටි බබාලත් ඉන්නවා නම් එයාලටත් ඒ විදිහට කියලා දෙන්න හුරු කරගන්න. එතකොට ඔයාලටත් ලේසි. එහෙනම් යාළුවනේ අපේ වීඩියෝ එක හොඳයි නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අද දවසට අපි දෙන්නගේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් හැමෝටම බුදු සරණයි, පරිස්සමෙන් ඉන්න. බයි කියන්න පුතේ. බයි.